ඔබ මේ මොහොතේ කුමක් හෝ දෙයක් වෙනුවෙන් බලාගෙන ඉන්නව නේද? කුමක් හෝ බලාපොරොත්තුවක් සහිතව. හොඳින් ඔබේ මනස දිහා බලන්න. ඔබ මේ වීඩියෝ බලන්නේ ඊළඟට කියන දේ අහන්න. ඔබ අද දවස ගෙවන්නේ හෙට දවස වෙනුවෙන්. ඔබ මේ සතියේ වැඩ කරන්නේ සති අන්තය වෙනුවෙන්. ඔබ තරුණ කාලය කැප කරන්නේ හොඳට වයසට යන්න. අපි හැමෝම නිරන්තරයෙන්ම මොකක් හෝ ඊළඟ මොහොතක් වෙනුවෙන් බලාගෙන ඉන්නවා. හරියට මේ දැන් ගෙවන මොහොත අර අනාගතයේ තියෙනවා යයි කියන පරිපූර්ණ මොහොතට යන්න තියෙන හුදෙක් බස් නැවතුමක් විතරයි වගේ. බටහිර ශිෂ්ටාචාරය සහ නවීන ලෝකය සම්පූර්ණයෙන්ම ගොඩනැගිලා තියෙන්නේ මෙන්න මේ මහා මුලාව, මේ මහා බොරුව මත. අපි ඒකට කියනවා ප්‍රගතිය කියලා, ප්‍රෝග්‍රස් එක කියලා. කාලය කියන්නේ හරියට එක දිගට ඇඳපු රේඛාවක් වගේ කියලා තමයි අපි හිතන්නේ. ඒ රේඛාවේ අතීතයේ ඉඳන් අපි වර්තමානය හරහා අනාගතයට ගමන් කරනවාලු. හැමදාම දේවල් ටික ටික හොඳ අතට හැරෙනවාලු. දවසක කවදා හරි දවසක අපි යම්කිසි සාර්ථක තැනකට ළඟා වෙනවාලු. හැබැයි ඒ දවස කවදාවත් එන්නේ නැහැ නේද? ඔබ ළඟා වුණ හැම අනාගතයක්ම ඒ මොහොතේදී වර්තමානයක් බවට පත් වුණා. ඊට පස්සේ ඔබ නැවතත් තවත් අනාගතයක් වෙනුවෙන් දුවන්න පටන් ගත්තා. හරියට අශ්වයෙකුගේ මුහුණ ඉස්සරහා කැරට් අලයක් එල්ලලා අශ්වයාට ඒ කැරට් අලය පිළිබඳ ආසාවක් ඇති කරලා ඒ කැරට් අලය පිටිපස්සේ අශ්වයා දුවනවා. කැරට් අලයත් ඒකම ඉස්සරහට යනවා. කෙලවරක් නැති ගමනක්. 4 වන සියවසේ ජීවත් වුණ බටහිර දර්ශනයේ දැවැන්තයෙකු ශාන්ත ඔගස්ටීන් කාලය ගැන අතිශය ගැඹුරු නිර්ණයක් කරා. ඔහු ඇහුවා, කාලය කියන්නේ මොකද්ද? කිසිවෙක් මගෙන් නොඅසන තාක්කල් මා එය ගැන දන්නවා. නමුත් කෙනෙකුට එය පැහැදිලි කිරීමට උත්සාහ කළ වහාම මා කිසිවක් නොදන්නා බව මට වැටහෙනවා. ඔහු අහනවා, අතීතය කොහෙද තියෙන්නේ? එය තියෙන්නේ ඔබේ මනසේ ඇති මතක සටහනක් විදියට පමණයි. එහෙනම් අනාගතය කොහෙද තියෙන්නේ? එය තියෙන්නේ ඔබේ මනසේ ඇති අපේක්ෂාවක් හෝ බලාපොරොත්තුවක් විදියට පමණයි. එහෙනම් ඇත්තටම පවතින්නේ කුමක්ද? පවතින්නේ මේ වර්තමාන මොහොත පමණයි. නමුත් ඔගස්ටීන් අහනවා, මේ වර්තමානයට කාල සීමාවක් තියනවාද කියලා? ඔබට පුළුවන් ද වර්තමානය මනින්න කියලා? නැහැ. වර්තමානය කියන්නේ අනාගතය අතීතය බවට පත්වෙමින් ගලාගෙන යන කිසිදු පළලක් නැති ශූන්‍ය ලක්ෂයක් පමණයි. ඒ කියන්නේ ඔබ ජීවත් වෙනවා යයි හිතාගෙන ඉන්න මේ කාලය කියන දේ භෞතික ලෝකයේ තියෙන දෙයක් නෙවෙයි. එය හුදෙක් මිනිස් මනසේ ගොඩනැගීමක් පමණයි. මේ සත්‍ය 13 වන සියවසේ ජපානයේ හිටපු අතිශය ගැඹුරු සෙන් ගුරුවරයෙකු ඩොගෙන් තේරුම් ගත්තේ ඊටත් වඩා ප්‍රබල විදියකට. අපි හිතන්නේ අතීතය විසින් වර්තමානය නිර්මාණය කරනවා කියලා. හේතුවෙන් ඵලය හැදෙනවා කියලා අපි හිතනවා. ඩොගෙන් කියනවා, දර ගින්නට දැවිලා අලු බවට පත් වෙනවා කියලා හිතන්න එපා. දර කියන්නේ දරමයි. ඒකට ඊට අදාළ පූර්ණ අවස්ථාවක් තියෙනවාය. අලු කියලා කියන්නේ අලුමයි. ඒ අලු වලටත් ඊට අදාළ පූර්ණ අවස්ථාවක් තියෙනවාය. වසන්ත ඍතුව ග්‍රීෂ්ම ඍතුව බවට පත් වෙනවා කියලා හිතන්න එපා. වසන්තය කියන්නේ වසන්තයමයි. ග්‍රීෂ්මය කියන්නේ ග්‍රීෂ්මයමයි. මේ තේරුම් ගැනීමට ටිකක් අපහසු වෙන්න පුළුවන්. ඔහු මේ කියන්නේ මොකද්ද? ඔහු කියන්නේ මේ විශ්වයේ සෑම ශුද්‍ර මොහොතක්ම ස්වාධීන පරිපූර්ණ විශ්වයක් බවයි. අපි බලන චිත්‍රපටයක රූපරාමු දිහා බලන්න. එක් රූපරාමුවක් ඊළඟ රූපරාමුව බවට
පරිවර්තනය වන්නේ නැහැ. එක් රාමුවක් තියෙනවා ඒක සම්පූර්ණයි. ඊළඟ රාමුව තියෙනවා ඒකත් සම්පූර්ණයි. ඒව වේගයෙන් මාරු වෙනකොට අපේ මොළය විසින් කාලය සහ ගමනක් කියන මායාව නිර්මාණය කරනවා. ඔබ අද උදේ හිටපු කෙනා මේ මොහොතේ ඉන්න කෙනා බවට පත් වුණා නෙවෙයි. ඒ උදේ හිටපු කෙනා සම්පූර්ණයෙන්ම මිය ගියා. මේ දැන් මේ අලුත් මොහොතේ ඔබ අලුතින් ඉපදුණා. අපි හුස්ම ගන්න සෑම වාරයක් පාසාම අපි අලුතින් මැවෙනවා. එහෙනම් ඔබ ඇයි අර කවදාවත් එන්නේ නැති අනාගතයක් වෙනුවෙන් මේ දැන් මේ මොහොතේ තියෙන පූර්ණ ජීවිතය ඝාතනය කරගන්නේ? අනාගතය කියන්නේම වර්තමානය මගහැර යන්න අපේ මනස හදාගත්ත ආරක්ෂිත උගුලක් පමණයි. අපි මේ මොහොතේ ඉන්න බයයි. මොකද මේ මොහොතේ ඉන්නවා කියන්නේ අර මම කියන කතන්දරය නතර වෙනවා කියන එක. අපි හැමෝම අනාගතයේ වහලුන් බවට පත් වෙලා අවසන්. ඔබ හිතනවා ඇති නැහැ මම මේ දැන් මේ දර්ශනය තේරුම් ගත්තා. මම මින් පස්සේ වර්තමානයේ ජීවත් වෙන පුරුදු වෙනවා. මම ආධ්‍යාත්මික වෙනවා. මම නිවන් දකින්න උත්සාහ කරනවා කියලා පරිස්සම් වෙන්න ඕන. ඔබ මේ පය තියන්න හදන්නේ මානව ඉතිහාසයේ තියෙන බිහිසුණුම සහ සියුම්ම උගුලට. ඒ තමයි ආධ්‍යාත්මික භෞතිකවාදය කියන්නේ. අපි කරන්නේ අපේ මමත්වය නැමති පැරණි ඇඳුම ගලවලා දාලා ආධ්‍යාත්මිකත්වය නමින් අලුත් දිලිසෙන වෙස්මුණක් දාගන්න එක විතරයි. කලින් ඔබ තරඟ කළේ අල්ලපු ගෙදර මිනිස්සයට වඩා ලොකු වාහනයක් ගන්න. දැන් ඔබ තරඟ කරන්නේ අනිත් අයට වඩා නිශ්ශබ්දව සිටින්න. අනිත් අයට වඩා හොඳින් භාවනා කරන්න. ඔබේ මමත්වය දැන් කියනවා මම අර සාමාන්‍ය මිනිස්සුන්ට වඩා උසස් මිනිස්සෙක්. මම දැන් ආධ්‍යාත්මිකයි කියලා. බලන්න මේකේ තියෙන උත්ප්‍රාසය. මම මගේ මමත්වය නැති කරගන්න ඕන. මේ වාක්‍ය ඇතුලේ කවුද ඉන්නේ? මමත්වය නැති කරන්න උත්සාහ කරන්නේ කවුද? ඒ උත්සාහ කරන කෙනත් තවත් අලුත් මම කෙනෙක්ම නේද? ඒක හරියට ගින්නෙන් ගින්න නිවන්න හදනවා වගේ අනුවන වැඩක්. සටන් කිරීමක්. අපි අපේම මනස එක්ක මහා යුද්ධයක් පටන් ගන්නවා. ප්‍රංශ දාර්ශනිකයෙක් වුණ ඇල්බර්ට් කැමූ ඔහුගේ විශිෂ්ටතම කෘතියක් වන The Myth of Sisyphus සිසිෆස්ගේ මිත්‍යාව කියන එක ඇතුලේ ග්‍රීක පුරාවෘත්තයක් ගැන සඳහනක් කරනවා. සිසිෆස් කියන මිනිසාට දෙවිවරු දඩුවමක් දෙනවා. ඒ දඩුවම තමයි යෝධ ගල් කුට්ටියක් විශාල කන්දක් මුදුනට තල්ලු කරගෙන යෑම. ඔහු මහන්සි වෙලා දාඩිය පෙරාගෙන මේ ගල කන්ද මුදුනටම තල්ලු කරනවා. හැබැයි මුදුනට ගිය ගමන් ඒ ගල ආපහු කන්ද පාමුලටම පෙරලිලා වැටෙනවා. සිසිෆස්ට සිද්ධ වෙනවා ආයෙත් පල්ලෙහාට ගිහිල්ලා මුල ඉඳන්ම ගල උඩට තල්ලු කරන්න. සදාකාලිකවම කිසිම දවසක මේක ඉවරයක් වන්නේ නැහැ. ඔබේ වීමට ඇති ආශාව අපි කියනවා the desire to become. මෙන්න මේ සිසිෆස්ගේ ගල වගේ අපි හරියට හිතුවොත් එහෙම. ඔබ අද හිතනවා මම අද ඉඳන් තරහ ගන්නේ නැහැ. මම මගේ මනස සම්පූර්ණයෙන්ම පාලනය කරනවා කියලා. ඔබ ගල උඩට තල්ලු කරනවා. දවස් 3කින් කවුරු හරි ඔබට බනිනවා. ඔබට අසීමිතව කේන්ති යනවා. ගල ආයෙත් පල්ලෙහාට වැටෙනවා. ඔබ ආයෙත් දුක් කරනවා අයියෝ මට භාවනා කරන්න බෑ. මම ආයෙත් මුලින්දම පටන් ගන්න ඕන කියලා. ඔබ හිතන්නේ කොහේ හරි අනාගතයේ තියෙන මේ ගල උඩින්ම තියලා නිදහස් වෙන්න පුළුවන් පරිපූර්ණත්වයක් තියෙනවා කියලා. හැබැයි ඇල්බර්ට් කැමූ කියනවා එහෙම තැනක් නැහැ. මේ සම්පූර්ණ ක්‍රියාවලියම අර්ථ විරහිතයි කියලා. භාගතුන් වහන්සේ මීට වසර 2600කට පමණ ප්‍රථම මේ මානසික උගුල අතිශය තියුණු විදියට ශල්‍ය වෛද්‍යවරයෙක් වගේ විච්ඡේදනය කරා. උන්වහන්සේ දේශනා කළා දුකට හේතුව තෘෂ්ණාව කියලා. හැබැයි අපි හිතාගෙන ඉන්නේ තෘෂ්ණාව කියන්නේ රස කෑම කන්න සල්ලි හොයන්න තියෙන ආසාව විතරයි කියලා.
කාම තණ්හාව. නමුත් ඒක එහෙම නෙමෙයි. භාගතුන් වහන්සේ ඊට වඩා ඊටාම ගැඹුරු තල දෙකක් ගැන කතා කරා. ඒ තමයි භව තණ්හාව සහ විභව තණ්හාව. භව තණ්හාව කියන්නේ මොකද්ද? ඒ තමයි කුමක් හෝ වීමට ඇති අසීමිත ආශාව භව තණ්හාව. හොඳ මිනිසෙක් වීමට ඇති ආශාව, ආධ්‍යාත්මික කෙනෙක් වීමට ඇති ආශාව, රහතන් වහන්සේ නමක් වීමට ඇති ආශාව. මේ හැම එකක් ඇතුළම තියෙන්නේ මමත්වය පෝෂණය කිරීමක් පමණයි. අනාගතයේ යම්කිසි ඉලක්කයක් කරා දුවන අර පාරිභෝගිකවාදී තරංගයම තමයි. එතකොට විභව තණ්හාව ඒ තමයි නොවීමට ඇති ආශාව. මට මේ ජීවිතේ එපා වෙලා තියෙන්නේ. මට ඕන මේ හැම දෙයකින්ම පැනලා යන්න. මට ඕන මගේ මේ මම කියන හැඟීම මරලා දාන්න. මට ඕන කිසිම සිතුවිල්ලක් නැති හිස් අවකාශයට යන්න. අපි අපේම පැවැත්ම එක්ක කරන සටනක්. ඔබ වෙන්න හැදුවත් නොවී ඉන්න හැදුවත් ඔබ තාමත් ඉන්නේ අර සිසිෆස්ගේ කන්ද උඩ. ඔබ තාමත් සටන් කරමින් ඉන්නේ. ගඟක් ගලාගෙන යනවා. ඔබට පුළුවන් ද ගඟක් එක්ක සටන් කරලා ගඟක් ජය ගන්න? ඔබ ගඟට බහැලා වතුර පස්සට තල්ලු කරන්න උත්සාහ කළොත් මොකද වෙන්නේ? ඔබ වෙහෙසටපත් වෙනවා විතරයි. ගඟ කොහොමත් ගලාගෙන යනවා. අපේ මනසත් මේ විශ්වීය ක්‍රියාවලියත් ඒ වගේමයි. මම ආධ්‍යාත්මික වෙනවා කියලා ඔබ කරන්නේ ගඟට බහැලා වතුරත් එක්ක සටන් කරන එක වගේ දෙයක්. එහෙනම් ගඟ ජය ගන්න තියෙන එකම ක්‍රමය තමයි සටන අතහැරලා ගඟේ ගලාගෙන යාමට ඉඩ දෙන එක. ඔබේ අරමුණ අතහරින එක. වීමට ඇති තණ්හාව සම්පූර්ණයෙන්ම අතහරින්න. නමුත් මෙතනදී ඔබේ මනස ව්‍යාකූල වීමට හැකියි. මම මගේ නරක සිතුවිලි වෙනස් කරන්නේ නැතුව නරක විදියට ඉන්න ඕනද? මගේ ඇතුලේ තියෙන තරහව, ඊර්ෂාව, ලෝභකම එක්ක මම සටන් කරන්නේ නැත්නම් මම කොහොමද හොඳ මිනිසෙක් වන්නේ? අපි හිතාගෙන ඉන්නේ හොඳ සහ නරක කියන්නේ විශ්වය ඇතුලේ එකිනෙකා මරා ගන්න බලාගෙන ඉන්න සතුරු දෙන්නෙක් කියලා. අපි හිතනවා ආලෝකය කොහොම හරි අන්ධකාරය පරදවලා විනාශ කරලා දාන්න ඕන කියලා. හැබැයි මේක මනුස්ස මනසින් හදාගත්ත තවත් එක බොළඳ කතන්දරයක් විතරයි. පුරාණ ග්‍රීක මිත්‍යා කතාවක් තියෙනවා හයිඩ්‍රා කියලා රුදුරු රාක්ෂයෙක් ගැන. මේ රාක්ෂයට හිස් ගණනාවක් තියෙනවා. වීරයෙක් කඩුවක් අරගෙන ගිහිල්ලා හයිඩ්‍රාගේ එක හිසක් කපා දැම්මොත් මොකද වෙන්නේ? ඒ කපපු තැනින් අලුත් හිස් දෙකක් මෝදු වෙනවා. ඔබ හිස් කපන්න රාක්ෂයා තවත් විශාල වෙනවා, ශක්තිමත් වෙනවා. ඔබේ මනසත් හරියට මේ හයිඩ්‍රා රාක්ෂයා වගේමයි. ඔබේ ඇතුලේ තියෙන නරකයි කියලා ඔබම ලේබල් කරගත්ත සිතුවිලි, උදාහරණයක් විදියට ඔබේ කාමය, ඔබේ කෝපය, ඔබේ ආත්මාර්ථකාමීත්වය, ඔබ ආධ්‍යාත්මික කඩුවක් අරගෙන ඒව කපලා දාන්න යටපත් කරන්න උත්සාහ කරන හැම මොහොතේම ඒවා දෙගුණ වෙලා තෙගුණ වෙලා වෙනත් වෙස්මුහුණකින් මතුවීම සිදුවනවා. ලෝක පූජිත මනෝවිද්‍යාඥයෙක් හිටියා කාල් යුන් කියලා. ඔහු මේ සංසිද්ධිය හඳුන්වන්නේ සෙවනැල්ල කියලා. The shadow. අපි සමාජයට පෙන්වන්න අකමැති අපේ පිරිසුදු ප්‍රතිරූපයට නොගැලපෙන හැම හැඟීමක්ම අපි යටිහිත නැමැති අඳුරු බිම්හලට තල්ලු කරලා දානවා. හිර කරනවා. අපි හිතනවා මම එහෙම නරක කෙනෙක් නෙවෙයි කියලා. හැබැයි යුන් කියනවා ඔබ කොතරම් උත්සාහ කළත් ආලෝකයක් තියෙන තාක්කල් සෙවනැල්ලක් තියෙනවාමයි කියලා. ගසක් කොතරම් උසට ආලෝකය දිහාට වැඩෙනවාද ඒ ගසේ මුල් ඒ තරමටම ගැඹුරට අඳුරු පොළව යටට විහිදෙන්න ඕන. නැත්නම් ඒ ගස පොළවේ රැඳෙන්නේ නැහැ. එය පෙරලිලා යනවා කියලා. ඔබ ඔබේ අඳුරු පැත්ත යටපත් කරන්න උත්සාහ කරන තරමටම එය නොපෙනෙන බලවේගයක් විදියට ඔබේ ජීවිතය පාලනය කරන්න පටන් ගන්නවා. අපේ භාග්‍යතුන් වහන්සේගේ කාලයේම ග්‍රීකයේ හිටිය දාර්ශනිකයෙක් හෙරක්ලයිටස් කියලා. විශ්වයේ තිබෙන අතිශය ගැඹුරු නීතියක් ඒ දාර්ශනිකයත් සොයාගත්තා. ඔහු ඒකට කිව්වේ එනැන්ටියොඩ්‍රොමියා කියලා. ප්‍රතිවිරෝධයේ කලාව කියලා. ඒ කියන්නේ යම්කිසි දෙයක්
එහි උපරිම අන්තයට ගමන් කළොත් එය ස්වයංක්‍රීයවම එහි ප්‍රතිවිරුද්ධ දෙය බවට පත්වනවා කියන එක. කෙනෙක් අධික ලෙස බලහත්කාරයෙන් ශ්‍රද්ධාවන්තයෙක් වෙන උත්සාහ කළොත් ඔහු ඇතුලේ අතිවිශාල රාක්ෂයක් නිර්මාණය වෙනවා. මානව ඉතිහාසය දිහා පොඩ්ඩක් හැරිලා බලන්න. ලෝකයේ වැඩිපුරම ලේ වැගිරීම් දරුණුම යුද්ධ ඇති වෙලා තියෙන්නේ අපි තමයි පිරිසිදුම මිනිස්සු. අපි ලෝකයේ නපුර නැති කරලා ලෝකය සුද්ධ කරනවා කියලා හිතාගෙන ආපු ආගමික සහ දේශපාලන කණ්ඩායම් අතින් නේද? පරම පවිත්‍රතාවය ඔස්සේ හඹා යනකොට අවසානයේ උපදින්නේ පරම කුහකත්වය. ඔබ නපුරට එරෙහිව දැඩිව වෛරයෙන් සටන් කරන්න ගියොත් ඔබම ඒ නපුර බවට පත්වනවා. එහෙනම් මේ සටනෙන් නිදහස් වෙන්නේ කොහොමද? මෙතනදි තමයි පෙරදිග දර්ශනය සහ බුදුදහම අර බටහිර මනෝවිද්‍යාවටත් වඩා එහාට යන්නේ. නෙළුම් මලක් කවදාවත් මඩ එක සටන් කරන්නේ නැහැ. අයියෝ මම මේ ජරාව ඇතුළේ ඉන්නේ. මට මේ මඩෙන් පැනලා යන්න ඕන කියලා නෙළුම අඬන්නේ නැහැ. නෙළුමට පිපෙන්න නම් අනිවාර්යයෙන්ම මඩ තියෙන්න ඕන. මඩ නැත්නම් නෙළුමක් නැහැ. ආලෝකය සහ අඳුර කියන්නේ සතුරෝ නෙවෙයි. ඒවා එකිනෙකට උදව් කරනවා. එකක් නැත්නම් අනිත් එකට පවතින්න බෑ. හරියට චුම්බකයක උතුරු සහ දකුණු ද්‍රව දෙක වගේ. ඔබට පුළුවන් ද චුම්බකයක දකුණු පැත්ත විතරක් කපලා අයින් කරන්න? බෑ. ඔබ කොච්චර කැපුවත් එතන ආයෙත් උතුරු සහ දකුණු ද්‍රව දෙක හැදෙනවාමයි. ඔබේ ඇතුලේ තියෙන ඒ නරක සිතුවිලි, ඒ අඳුර, ඒ තමයි ඔබේ මඩ. ඔබ ඒ මඩ එක්ක සටන් කරන්න එපා. එය සම්පූර්ණයෙන්ම අත්හරින්න. ඔබේ තරහව එනකොට මම තරහ ගන්නේ නැති කෙනෙක්, මම ආධ්‍යාත්මික කෙනෙක් වෙන්න ඕන එහෙම කියලා ඒක යටපත් කරන්න එපා. ඒ වෙනුවට ඒ අඳුර දිහා ආලෝකය දල්වන්න. විනිශ්චයකින් තොරව බලාගෙන ඉන්න. ඔබේම සෙවණැල්ලට අනුකම්පා කරන්න. ඔව්, මගේ ඇතුලේ මේ කුරිරුකමක් තියෙනවා. මේ ලෝභකමක් තියෙනවා. අන්න එහෙම කියලා ඒකට එන්න ඉඩ දෙන්න. ඒකට සමාව දෙන්න. ඒකට අවසර දෙන්න. ඒක වැළඳ ගන්න. ඔබ ඒ වැළඳගත්ත මොහොතේම අර හයිඩ්‍රා රාක්ෂයට දුවන්න තැනක් නැති වෙලා යනවා. ඒක බලය සම්පූර්ණයෙන්ම බිඳිලා යනවා. ඔබ ආලෝකය සහ අඳුර කියන්නේ වෙනස් දේවල් දෙකක් නෙවෙයි, එකම විශ්වීය ක්‍රියාවලියක කොටස් දෙකක් කියලා තේරුම් ගත්ත මොහොතේම ඔබේ ජීවිතයේ ලොකුම සටන නතර වෙනවා. ඔබ ඛණ්ඩනය වුණු කැඩිච්ච කෙනෙක් නෙවෙයි, පූර්ණ මිනිස්සෙක් බවට පත් වෙනවා. ඒක නිසා අපි කොයි වෙලෙත් සිහියට ගන්න ඕන, අපි හැමෝම අපේම අතීතයේ සිරකාරයෝ. මම අද මේ වගේ කෙනෙක් වුණේ මගේ ළමා කාලය නිසා. මට එදා අර සිද්ධිය වුණ නිසා තමයි මගේ මුළු ජීවිතයම විනාශ වුණේ. අපි නිතරම කියන කතානේ මේවා. අපි හිතාගෙන ඉන්නේ අතීතය කියන්නේ යකඩ දම්බලක් වගේ. අතීතය නැමැති හේතුව විසින් මේ වර්තමානයේ කියන ඵලය තල්ලු කරගෙන යනවා කියලානේ අපි හිතන්නේ. මේ මහා විශ්වාසය නිසාම අපි හැමදාම අතීතයේ වින්දිතේ බවටපත් වෙලා ඉන්නවා. හැබැයි එක මොහොතක් නතර වෙලා මේ සාගරයේ ගමන් කරන විශාල නැවක් දිහා මනසින් බලන්න. ඔබ ඉන්නේ ඒ නැවේ පිටුපස තට්ටුවේ. ඔබ පස්සට හැරිලා බලනකොට ඔබට පේනවා නැව ගමන් කරපු පාර විශාල සුදු පාට පෙන දමමින් ජල දහරාවක් ඈතට විහිදිලා යනවා. ඒ ජල දහරාවෙන් ඔබට කියන්න පුළුවන් නැව ආවේ කොහෙන්ද, කොයි පැත්තටද ගමන් කළේ කියලා. නමුත් මම ඔබෙන් ඇහුවොත් මේ නැව ඉස්සරහට තල්ලු කරන්නේ කවුද, අර පිටුපසින් තියෙන ජල දහරාවද කියලා ඔබ hina වෙයි. පිස්සුද? නැව ඉස්සරහට යන්නේ මේ දැන් මේ මොහොතේ නැවේ එන්ජිම ක්‍රියාත්මක වන නිසා කියලා. අර ජල දහරාව කියන්නේ නැව මේ මොහොතේ ගමන් කිරීම නිසා ඉතිරි වන හුදෙක් සලකුණක් විතරයි. ඔබේ ජීවිතයත් හරියට මෙන්න මේ නැව වගේ. ඔබේ අතීතය කියන්නේ ඔබ පිටුපසින් දකින ඒ ජල දහරාව විතරයි. ඒක හුදෙක් සලකුණක් පමණයි. ඒකට කිසිම බලයක් නැහැ. ඔබ ඉස්සරහට තල්ලු කරන්න හෝ පස්සට තල්ලු කරන්න. නමුත් අපි කරන්නේ කුමක්ද? අපි ඒ ජල දහරාව දිහා බලාගෙන අඬමින් කියනවා, අයියෝ මේ වතුර පාර තමයි මාව මේ පැත්තට අරන් යන්නේ. මට මේක පාලනය කරන්න බෑ කියලා. මේක මොනතරම් විශාල මුලාවක්ද? ඔබේ ජීවිතේ ක්‍රියාත්මක වෙන්නේ මේ දැන්
මේ ශුද්‍ර මොහොතේ තියෙන ශක්තියෙන් පමණයි. ජලධාරාව නැවතල්ලු කරන්නේ නැහැ. නැව තමයි ජලධාරාව නිර්මාණය කරන්නේ. ඒ වගේම අතීතයේ වර්තමානය නිර්මාණය කරන්නේ නැහැ. මේ වර්තමානය තමයි අතීතය නිර්මාණය කරන්නේ. 19 වන සියවසේ හිටපු බටහිර දර්ශනයේ දැවැන්තයෙක් වන ෆෙඩරික් නීට්ෂේ මේ සත්‍ය සිදුවීම ඉතාම ප්‍රබලව ප්‍රකාශයට පත් කළා. ඔහු ගෙනාවා අමෝර් ෆාටි කියලා සංකල්පයක්. ඒක තේරුම තමන්ගේ ඉරණමට ප්‍රේම කිරීම කියලා. ඔබේ ජීවිතයේ සිදුවුණු වේදනාත්මක සිදුවීමක් ගැන හිතන්න. අපි හිතමු ඔබ වංචාවකට වුණු කාලයක්. ලෙඩක් හැදුණු එක. ඔබට යම්කිසි අහිමිවීමක් සිදු වුණ එක. මේ නීට්ෂේ කියනවා මේ දේවල් උනේ ඇයි කියලා අඬන එක නවත්තන්න. ඒ වෙනුවට ඒ සෑම මොහොතකම මේ මුළු විශ්වයේම ක්‍රියාවලිය අනිවාර්ය අතිශය සුන්දර කොටසක් විදිහට දකින්න. ඒක වෙනස් වෙන්න තිබුණා කියලා කොයි වෙලාවකවත් හිතන්න එපා. මොකද ඔබ අද මේ මොහොතේ ඉන්නේ පූර්ණත්වයේ ඇතුලේ. ඒ අතීතයේ තිබුණු වේදනාවට අලුත් අර්ථයක් එකතු වෙනවා වර්තමානය වෙනස් වෙනකොට. ඔබ අතීතයේ ගොදුරක් නෙවෙයි. ඔබ තමයි අතීතයේ නිර්මාතෘ. මෙතනදී අපි තවත් විශාල වැරදි වැටහීමක් හදාගෙන තියෙනවා. ඒ තමයි කර්මය සහ හේතුඵල ධම ගැන තියෙන අදහස. අපි කර්මයට සලකන්නේ හරියට බැංකු ගිණුමක් වගේ. පෙර ආත්මේ පව් කළාම මේ ආත්මේ විඳින්න වෙනවා. භාගතුන් වහන්සේ දේශනා කළේ කුමක්ද? ඉමස්මින් සති ඉදං හෝති. මෙය ඇති කල්හි මෙය වේ. ඉමස්ස උප්පාදා ඉදං උප්පජ්ජති. මෙය ඉපදීමෙන් මෙය උපදී. බලන මේ වචන දිහා. මෙතන ඊයේ අද හෙට කියලා කතාවක් නැහැ. මේ සියල්ලම සිද්ධ වන්නේ මේ දැන් මේ ශුද්‍ර මොහොතේ සමකාලීන හට ගැනීමක් පමණයි. ඔබේ ඇසට රූපයක් ගැටෙන මොහොතේම විඥාණය පහළ වෙනවා. විඥාණය පහළ වෙන මොහොතේම ලෝකය පහළ වෙනවා. ඒක හරියට මකුළුවෙක් තමන්ගේ ශරීරයෙන් දැලක් නිර්මාණය කරගෙන ඒ දැල උඩම ජීවත් වෙනවා වගේ වැඩක්. විශ්වය කියන්නේ මේ මොහොතේ මේ දැන් එකවර පිපෙනවා එකවර පරවෙලා යනවා. හරියට නෙළුම් මලක් වගේ. කර්මය කියන්නේ අතීතයෙන් එන දඬුවමක් නෙවෙයි. හේතුවත් මේ දැන්, ඵලයත් මේ දැන්. ඔබ කොතරම් අඳුරු කටුක අතීතයකින් ආවත් මේ මොහොතේ මේ දැන් ඔබට පුළුවන් මුළු දම්වලම කඩා දමන්න. මොකද ඒ දම්වල ඇත්තටම තිබුණේ නැත. ඒ දම්වල නිර්මාණය කළේ ඔබ අතීතය ගැන හිතන ඔබේම සිතුවිලි විසින්. ඔබේ නැවතල්ලු කරන්නේ පිටුපසින් තියෙන ජලධාරාව නෙවෙයි. ජලධාරාව යනු හුදෙක්ම ජලධාරාවක් පමණයි. දැන් අපි මේ ගමනේ අවසාන කෙළවරට ඇවිත් ඉන්නේ. කාලය කියන්නේ මායාවක් නම්, ආධ්‍යාත්මික වීම කියන්නේ අපේම මනසේ සෙල්ලමක් නම්, අතීතය කියන්නේ පිටුපසින් ඉතිරි වන සලකුණක් විතරක් නම්, අනාගතයේ ළඟා වෙන්න විශේෂ තැනක් නැත්නම් ඉතිරි වන්නේ මොකද්ද? අපි මොකද්ද මේ ලෝකේ කරන්නේ? මේ හැම දෙයකම තේරුම මොකද්ද? බොහෝ දෙනෙක් හිතනවා ජීවිතයට මොකක් හෝ මහා අරමුණක් තියෙන්න ඕන කියලා. මම මේ ලෝකෙට ආවේ යම් කිසි මෙහෙවරක් ඉටු කරන්න. හැබැයි හොඳින් කල්පනා කරලා බලන්න, යම් කිසි දෙයකට අරමුණක් තියනවා කියන්නේම ඒ දේ දැනට අසම්පූර්ණයි කියන එක නේද? මේ දේ තුල මොකක් හෝ අඩුවක් තියනවා. ඒ අඩුව පුරව ගන්න තමයි අපි අරමුණක් පසුපස දුවන්නේ. නමුත් මේ මහා විශ්වය අසම්පූර්ණයිද? විශ්වයට කොහේ හරි යන්න තැනක් තියනවද? 13 වන සියවසේ හිටපු බටහිර අද්භූතවාදී දාර්ශනිකයෙක්, එයාගේ නම මාස්ටර් එක්හාට්. ඔහු කිව්වා මා දෙවියන් දකින ඇසත් දෙවියන් මාව දකින ඇසත් එකම ඇසකි. ඔබ ලෝකය දිහා බලනවා නෙවෙයි, ඔබ හරහා ලෝකය තමන් දිහාම බලාගෙන ඉන්නවා කියලා. විශ්වය තමන්වම අත්විඳිනවා කියලා. එතන දකින කෙනෙකුත් නැහැ, පෙනෙන දෙයක්කුත් නැහැ, තියන්නේ දැකීම පමණයි. ඔබට මේ මහා රහස ඇතුලාන්තයෙන්ම අවබෝධ වුණ දවසට ඔබ අර බිහිසුණු ලෞකික තරගයනුත් නිදහස් වෙනවා. ඒ වගේම අර ඊටත් වඩා බිහිසුණු ආධ්‍යාත්මික වීමේ තරගයනුත් නිදහස් වෙනවා. ඔබට දුවන්න තැනක් ඉතිරි වන්නේ නැහැ. වෙන්න දෙයක්කුත් නැහැ.
ජීවිතය කියන්නේ විසඳන්න තියෙන ප්‍රශ්නයක් නෙවෙයි. ජීවිතය කියන්නේ හුදෙක් වාදනය විය යුතු සංගීතයක් පමණයි. ඔබ සංගීතයක් අහනකොට ඔබ ඒ සින්දුවේ අවසානයට ඉක්මනින් යන උත්සාහ කරනවද? නැහැ. සංගීතයේ අරමුණ තියෙන්නේ ඒ සංගීතය වාදනය වෙන මොහොතේමයි. ඔබ නටනකොට කාමරයේ කොනකට යන්න අරමුණු කරගෙන නටනවද? නැහැ. නර්තනයේ අරමුණ නර්තනයමයි. සෙන් බුදුදහමේ එනවා ඉතාම ප්‍රසිද්ධ, ඒ වගේම ඉතාම සරල කියමනක්. දවසක් තරුණ භික්ෂුවක් ඇවිත් සෙන් ගුරුවරයෙකුගෙන් අහනවා, ගුරුතුමනි, ඔබේ ආධ්‍යාත්මික පුහුණුව මොකද්ද? ඔබ කොහොමද නිවන් දකින්නේ කියලා. ගුරුවරයා හිනා පහල කරලා කියනවා, මම බඩගිනි වුණාම කනවා, නිදිමත වුණාම නිදා ගන්නවා. තරුණයා පුදුම වෙලා අහනවා, ඒත් ගුරුතුමනි, ලෝකේ ඉන්න හැමෝම කරන්නේ ඒකනේ කියලා. ගුරුවරයා කියනවා, නෑ, සාමාන්‍ය මිනිස්සු කනකොට ඒගොල්ලෝ ඔළුවේ තවත් දහසක් දේවල් තියෙනවා. අතීතය ගැන දුක් වෙනවා, අනාගතය ගැන හීනමවනවා. ඒගොල්ලෝ නිදා ගන්නකොට හෙට දවස ගැන හිත බයෙන් නිදාගන්නේ. නමුත් මම කන වෙලාවට කනවා විතරයි, නිදාගන්න වෙලාවට නිදාගන්නවා විතරයි කියලා. මේක තමයි පරම නිදහස. අරමුණක් නොමැති වීමේ මහා විමුක්තිය. ඔබ උදේට අවදි වෙනවා, කෝපි එකක් බොනවා, රැකියාවට යනවා. හැබැයි දැන්නේ කිසිම දෙයක් කරන්නේ අනාගතයේ මොකක් හරි ලොකු දෙයක් බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි. ඔබ අතු ගානවා නම් අතු ගානවා පමණයි. වතුර බොනවා නම් වතුර බොනවා පමණයි. මේ මොහොත කොතරම් සාමාන්‍ය වුණත් ඒක තමයි මුළු විශ්වයේම කේන්ද්‍රය. දැන් මේ මොහොතේ ඔබ යලිත් ඔබේ හුස්ම දිහා බලන්න. කිසිම දෙයක් වෙනස් කරන්න උත්සාහ කරන්න එපා. ඔබේ ඇතුලේ ඇතිවන සිතුවිලි හරියට අහසේ පාවෙන වලාකුළු වගේ පාවෙලා යන්න ඉඩ දෙන්න. ඒ වලාකුළු ඔබේ නෙවෙයි. ඔබ කියන්නේ ඒ වලාකුළු දිහා බලාගෙන ඉන්න නිහඬ අනන්ත වූ අහස පමණයි. නර්තනයට අරමුණක් අවශ්‍ය වන්නේ නැහැ. නටන්න. මොකද ඔබමයි නර්තනය. ඔබමයි නර්තන ශිල්පියා.